ඔයාලට මේ පෙන්නන හැම ටයිල් එකක්ම රුපියල් 925 ගානේ ගන්න පුළුවන්. ඉතින් කට්ටිය කමෙන්ට් කරනවා මේවා සෙට් වෙන්නේ නෑ, මේ පෙන්නන විදියට මේ කොන් එකට සෙට් වෙන්නේ නෑ එහෙම කියලා. එහෙම කිසි ප්‍රශ්නයක් නෑ. මේවා ඔක්කොම A grade tile. මේ පෙනෙන ටයිල් 6 තමයි මෙතන තියෙන බජට් ප්‍රයිස් එකට ගන්න පුළුවන් ටයිල් 6. රුපියල් 835 ගානේ ඔයාලට එකක් ගන්න පුළුවන්. 58,500කට ඔයාලගේ බාත්රූම් ඩෝර් එක ඇරෙන්න ඉතුරු සේරම මේ කොමඩ් එක, වොෂ් බේසින් එක, බාත්රූම් ෆිටින්ග්ස් ටික, එතකොට ෂවර් සෙට් එක, මේ හැම දේම රුපියල් 58,500කට ගන්න පුළුවන්. මේ තියෙන 1/1 ටයිල් එක රුපියල් 245යි වෙන්නේ. ඒක ඔයාලට බාත්රූම් එකක ෆ්ලෝර් එකට වගේ 66,000ට මේ කොමඩ් සෙට්ස් ඔක්කොම ඔයාලට ගන්න පුළුවන්. මේ පෙන්නන ග්ලාස් ටයිල් එක රුපියල් 1025කට ඔයාලට ගන්න පුළුවන්. මේ දවස්වල 50%ක ඩිස්කවුන්ට් එකක් යනවා. එතකොට මේවා කොහොමද වෙන්නේ? ඒක රොසෙල් එකේ සෙවණි කියලා එකක් යනවා. රොසෙල් එකේ ඔරිජිනල් බ්‍රෑන්ඩ් එක එකක් යනවා. එකක් යනවා 1900. ඒ කියන්නේ රොසෙල් එකේම සෙවිල් කියලායි සෙවිල් කියලා වෙනම බ්‍රෑන්ඩ් එකක් යනවා. මේ බ්‍රෑන්ඩ් එක මේක අපිට 1395න් දෙන්න පුළුවන්. මේක 1395යි. මේ දෙක. ඔව්. මේ තියෙන්නේ මේ දෙක. මේ දෙක නේ? මේ දෙක 1395යි. මෙතන තියෙන්නේ තවත් ඉන්දියන් ටයිල් එකක්. එතකොට මේක ෂුගර් ෆිනිෂ් ටයිල් එකයි මැට් ෆිනිෂ් ටයිල් එකයි කියලා දෙකක් යනවා. මේකත් වැරැන්ඩා එකකට කිචන් එකකට වගේ පාවිච්චි කරන්න පුළුවන් විදිය දෙකේ දෙකේ ටයිල්. මේකේ ප්‍රයිස් එක කොහොමද වෙන්නේ? 925ක් වෙනවා ඩිස්කවුන්ට් එකට 50. 925යි. මේවා ඇවිල්ලා ඉන්දියන් ටයිල්ස් නේ. 50%ක ඩිස්කවුන්ට් එකක් ඇඩ් වෙලා තමයි මේ ප්‍රයිස් එක. අපි මේ ටයිල් එක හදලා තියෙන්නේ අඩි 6ක් උසට සම්පූර්ණ ඩිසයින් එකක්. සාමාන්‍යයෙන් ඔය අඩි 6ක් උසට ටයිල් 6ක් එනවනේ. එතකොට ඒක සම්පූර්ණයෙන් අඩි 6 ඒවා වෝල් එකට දාපුවාම ලොකු ඩිසයින් එකක් ඩිස්ප්ලේ වෙනවා. මේකට අපි 30%ක ඩිස්කවුන්ට් එකක් දෙනවා. ඒක 485ක් වෙනවා. මේ ටයිල් එකක් 485යි. 30% ඩිස්කවුන්ට් එක ගියාට පස්සේ. ඒකෙම 1/1 එක ෆ්ලෝර් එකට අල්ලන්න පුළුවන් විදිහට ඩිස්ප්ලේ මේ තියෙන්නේ 1/1 එක. ඒක දැන් බාත්රූම් එකක වගේ ෆ්ලෝර් එකකට අල්ලන්න පුළුවන් නේ. ඒකේ කොහොමද ප්‍රයිස් එක? ඒක සාමාන්‍යයෙන් 245කට වගේ දෙන්න පුළුවන්. 245කට දෙන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ වගේ ඩිසයින් සෙට්ස් නේ ඔක්කොම. සම්පූර්ණ අඩි 6ක් උසට තමයි ඩිසයින් එක හදලා තියෙන්නේ. අඩි 6ක් උසට. ඒ කියන්නේ බාත්රූම් එකක උසරකට තමයි ඩිසයින් එක තියෙන්නේ. මේ තියෙන්නේ ඒ විදිහට හදපු මේ තියෙන්නේ දැන් අපි අර විදියට එකක් ගලප ගත්තට පස්සේ එන විදිය නේ. ඔව්. එතන තියෙන කොමඩ් එක විතරක් කීයකටද අපිට ගන්න පුළුවන්? 20ක ඩිස්කවුන්ට් එකක් යනවා. මේක සාමාන්‍යයෙන් 49න් වගේ ගන්න පුළුවන්. 49,000යි. මේක රොවෙන්ටෝ කියලා අපේම බ්‍රෑන්ඩ් එක සාමාන්‍යයෙන් ඔය වගේ නැනෝ ග්ලාස් තියෙනවා. හරි. නැනෝ ග්ලාස් කොමඩ් එකක් සාමාන්‍යයෙන් අඩුම අපේ 49,000 ඉඳලා තමයි යන්නේ. බ්‍රෑන්ඩ් දෙකකින් නැනෝ ග්ලාස් එක තියෙනවා. එකක් ඕරම් කියලා එකක් යනවා. අනිත් එක රොවෙන්ටෝ කියලා එකක් යනවා. හරි. රොවෙන්ටෝ කියන එක අපේම බ්‍රෑන්ඩ් එකක්. ඒක තමයි අපිට 49න් දෙන්න. මේ සින්ක් එකයි මේ වොෂ් බේසින් එකයි කොමඩ් එකයි දෙකම රුපියල් 44,000කට ගන්න පුළුවන් 20%ක ඩිස්කවුන්ට් එකක් දාලා. මේ සයිඩ් එක 2250 ගානෙත් මේ සයිඩ් එක 2650 ගානෙත් මේ 2x4 tile එක ඔයාලට පර්චේස් කරන්න පුළුවන්. බජට් එකට හොයන කට්ටියට මේ සෙට් එක රුපියල් 29,000කට ගන්න පුළුවන්. මේකෙත් ඔක්කොම කෑලි ටික ඒ කියන්නේ නෝමල් අනිත් එකකට එන ෆිටිං සෙට් එක එනවා නේද? මේ වොෂ් බේසින් එක 54,000කට ගන්න පුළුවන් ඔරිජිනල් රොසෙල් A grade. මේක රොසෙල් එකේ සෙවිලි කියලා එන එක. හරි. ඒක සාමාන්‍යයෙන් 35ක් වගේ වෙනවා. 35,000යි කොමඩ් එක. එතකොට මේක ඇවිල්ලා සෙට් එක. ඔව් ඒ සෙට් එක. ඒක 34ක් වෙනවා. මේ සෙට් එක 34,000යි. ඒකේ මොකද්ද බ්‍රෑන්ඩ් එක? ඒක ඔස්කානා එක. ඔස්කානා. එතකොට මේ වගේ වොරන්ටි කොහොමද? අවුරුදු 15ක වොරන්ටි එකක් තියෙනවා. මේ හැම එකටම අවුරුදු 15ක වොරන්ටි එකක්. මේ විදියට බ්‍රෑන්ඩ්ස් ගොඩක් තියෙනවා. මේ කැමති බ්‍රෑන්ඩ් එකකින් තෝරගන්න පුළුවන්. හතරම වෙන්නේ 39,000යි. එතකොට මේකේ ෆිටින්ග්ස් ටිකත් ඔක්කොම එනවනේ. වොෂ් බේසින් එක නැතුව තමයි අපි මේ ප්‍රයිස් එක කියන්නේ. 39,000 කියන්නේ වොෂ් බේසින් එක නැතුව ෆිටින්ග්ස් එක්ක. මෙතන තියෙන වොෂ් බේසින් සෙට් ඔයාලට රුපියල් 25,000 ඉඳලා පර්චේස් කරන්න පුළුවන්. ඔයාලට දෙකම එකටම ගන්න ඕන නම් එහෙමත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කොමඩ් එක කැමති විදියකින් තෝරගෙන වොෂ් බේසින් එක ඔයාලට කැමති ඩිසයින් එකකින් තෝරගන්න පුළුවන්. මේ තියෙන වොෂ් බේසින් සෙට් රුපියල් 6300කින් ඔයාලට ගන්න පුළුවන්. මේ සෙට් එක ගත්තොත් ඔයාලට මේක 66,000කට ගන්න පුළුවන්. මේක 31,000කට ගන්න පුළුවන්.. එතකොට අපිට සෙට් එක ගත්තොත් වෙන්නේ 97,000යි. මේ විදිහේ කියුබිකල් ඔයාලට 69,000 ඉඳලා මෙතනට ආවොත් පර්චේස් කරන්න පුළුවන්. මේ විදිය තමයි ඇතුලේ එන්නේ. මේකෙත් ඔයාලා ගාව ඩිසයින් තියෙනවනේ. මේ තියෙන එක ඩිසයින් එකක් විතරයි. මේ පෙන්නන බාත් ටබ් එක ඔයාලට රුපියල් 49,000කට මෙතනට ආවොත් ගන්න පුළුවන්. ඉතින් මේවටත් වොරන්ටි තියෙනව නේද? මේ හැම එකටම වොරන්ටි තියෙනවා. දැන් මේ බාත් ටබ් එකට කොච්චර කාලයක් වොරන්ටි දෙනවද? අවුරුදු 15ක් වොරන්ටි තියෙන බාත් ටබ් එකක් ඔයාලට රුපියල් 49,000කට ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඔයාලට අයිඩියා එකක් ගන්න මම පෙන්නන්නම්. මේ විදියට ඔයාලගේ බාත්රූම් එක ඇරේන්ජ් කරගනිද්දි තියෙන ටයිල්ස් යූස් කරන්න පුළුවන්. මේ තියෙන්නේ ඔයාලගේ ඩිස්ප්ලේ කරලා තියෙන ටයිල්ස් ටිකක්. මේ තියෙන මිරර් එක ඇවිල්ලා සෙන්සර් මිරර් එකක්. එතකොට ඔයාලට මොනවා හරි ඔයාලගේ ෂැම්පෝ, ෆේස් වොෂ් ඒ වගේ දේවල් මේ පැත්තෙන් තියාගන්න පුළුවන්. මේ තියෙන්නේ 58,000කට ඔයාලට ගන්න පුළුවන් සම්පූර්ණ පැකේජ් එක කොමඩ් සෙට් එකයි, එතකොට ෂවර් සෙට් එකයි, ඒ ඔක්කොම ෆිටින්ග්ස් එක්කම මේ පැකේජ් එක ඔයාලට ගන්න පුළුවන්. අපි එකින් එක බලමු මොනවද තියෙන්නේ කියලා. හෙඩ් ෂවර් එක එනවා. ඊට පස්සේ හෑන්ඩ් ෂවර් එක එනවා. ඊට පස්සේ බිඩට් ෂවර් එක එනවා. ඊට පස්සේ ටැප් එකයි ඇන්ගල් වෑල් ටික. ඇන්ගල් වෑල්ස් ටික එනවා. මේකට එන ෆ්ලෙක්සිබල් ටික එනවා. ආ ෆ්ලෙක්සිබල් ටිකත් ඔයාලට ඒත් එක්කම එනවා. මේ ඇක්සසරි සෙට් එකක් එනවා. ඒ වගේම බාත්රූම් ඇක්සසරීස් සෙට් එකක් එනවා. අපි බලමු ඇක්සසරීස් සෙට් එකේ මොනවද තියෙන්නේ කියලා. ෆිටින්ග්ස් වලට ඕන වෙන ඇන සෙට් එකත් එක්කම මේ බාත්රූම් ඇක්සසරීස් සෙට් එක ඔයාලට මේ පැකේජ් එකට ඉන්ක්ලූඩ් වෙනවා. මේ තියෙන මිරර් එකත් එනවා, මේ තියෙන ෂවර් සෙට් එකයි, ඇන්ගල් වෑල් ටික, එතකොට ඇක්සසරීස් සෙට් එක, කොමඩ් එක, මේ ඔක්කොම ඔයාලට මේ පැකේජ් එකට ගන්න පුළුවන්. එතකොට මේ පැත්තේ තියෙන්නේ ගලි කවර් එක, ගලි කවර් එකයි, ෆ්ලෙක්සිබල් ටිකයි, මැජික් බෙන්ඩ් එක, මැජික් හෝස් එක, මැජික් බෙන්ඩ් එක, මැජික් හෝස් එක. ඔයාලට 58,500කට ඔයාලගේ බාත්රූම් ඩෝර් එක ඇරෙන්න ඉතුරු සේරම මේ කොමඩ් එක, වොෂ් බේසින් එක, බාත්රූම් ෆිටින්ග්ස් ටික, එතකොට ෂවර් සෙට් එක, මේ හැම දේම රුපියල් 58,500කට ගන්න පුළුවන්. තිහාරියේ රන්බිම ටයිල්ස් එකට ආවොත් මේ දවස්වල මේ ඔෆර් එක ඔයාලට මේ මාසේ ලබන මාසේ, ඒ කියන්නේ ඔක්තෝබර් මාසේ ඉවර වෙනකම්ම ගන්න පුළුවන්. ඔයාලට මේ පෙන්නන ටයිල් 6, මේ පෙන්නන ටයිල් 6 තමයි මෙතන තියෙන බජට් ප්‍රයිස් එකට ගන්න පුළුවන් ටයිල් 6. රුපියල් 835 ගානේ ඔයාලට එකක් ගන්න පුළුවන්. 835යි කිව්වට ඒ කියන්නේ පොඩි ක්වොන්ටිටි වලට ඔයාලා බල්ක් පර්චේස් කරන කෙනෙක් නම් සාමාන්‍යයෙන් ඔයාලා පැලට් වගේ පර්චේස් කරනකොට ඔයාලට මීට වඩා අඩුවට එයාලත් එක්ක කතා කරලා ප්‍රයිස් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. දැනට මේ 835 ටයිල් එක ඔයාලට A grade tile එකක් ඔන්න කට්ටියට පෙන්නන්නම්. කට්ටිය කලින් තිහාරියේ ටයිල් වීඩියෝස් වල දාලා තිබ්බා ටයිල් ඇදයිද දන්නේ නෑ එහෙම කියලා. එහෙම නෑ, ටයිල් සෙට් වෙනවා. ගානට තියෙනවා. කොන් ගානට තියෙනවා. එතකොට ටයිල් A grade නෙමෙයි, මේවා බාල ටයිල්. එහෙම කිසිම අවුලක් නෑ. රුපියල් 835කට ඔයාලට මේ ටයිල් පර්චේස් කරන්න පුළුවන්. ඔයාලට මේ පෙන්නන හැම ටයිල් එකක්ම රුපියල් 925 ගානේ ගන්න පුළුවන්. ඉතින් මේක ඇවිල්ලා ඉන්දියන් ටයිල්. එතකොට ඒකේ ඩිසයින්ස් තියෙනවා වැරැන්ඩා වලට, කිචන් එකට වගේ සෙට් වෙන ටිකක් ඩාර්ක් කලර් ඩිසයින්ස් ගොඩක් තියෙනවා මෙතන. එතකොට කට්ටිය කමෙන්ට් කරනවා මේවා සෙට් වෙන්නේ නෑ, මේ පෙන්නන විදියට මේ කොන් එකට සෙට් වෙන්නේ නෑ එහෙම කියලා. එහෙම කිසි ප්‍රශ්නයක් නෑ. මේවා ඔක්කොම A grade tile. ඔයාලට බය නැතුව පර්චේස් කරන්න පුළුවන් ඒ නිසා. මේ තියෙන 1 by 1 tile එක රුපියල් 245යි වෙන්නේ. ඒක ඔයාලට බාත්රූම් එකක ෆ්ලෝර් එකට වගේ අල්ලන්න පුළුවන්. එතකොට මේ වගේ ඩිසයින් එකටම සෙට් කරගන්න පුළුවන් විදිය 1 by 1 bathroom tiles මෙතන ඔයාලට ගන්න පුළුවන්. බාත්රූම් එකට විතරක් නෙමෙයි ඔයාලා කැමති තැනකට මේක අල්ලන්න පුළුවන්. මේ තියෙන්නේ එතකොට ඒකට සෙට් වෙන විදිය ටයිල් එක..